දෙස් විදෙස් සියලුම දනන් හට නිති පිහිටක් වෙන සියලු දුක් නිවාලෙන 100%ක් සත්‍ය බල ඇස්පනා පිට පෙන්වන සඳමාලී ගුරුමෑණියෝ විශේෂයෙන්ම විදේශගත දරුවන් හට සයුරෙන් ඊතරට බලපාන පරිදි ඕනම කටයුත්තක් සාර්ථකව කර දෙමි. දරුපල නොමැති දරුවන් හට දරුවන් ලබා දීම, ස්ත්‍රිය පුරුෂයා වශී කර දීම, අනවින කොඩිවින කැපීම, ගෘහපල සඳහා යන්ත්‍ර දැමීම, නිවාස ආරක්ෂා කර දීම, සතුරන් මෙල්ල කිරීම ඇතුළු ඔබට අවශ්‍ය ඕනම ගුරුකම් කටයුත්තක් විශ්වාසවන්තව කර ගැනීමට දැන්ම අමතන්න. WhatsApp Imo Sandaha Binduai Hattahayai Ekasia Asuai Tisatai Hattahaya Sandamali Guru Menio Maha Balagatu Lakshmi Mantraya Obami Mantraya Asana Vilavedi Ob Sansunva Bhavana Shiliva Mea Asia Yuti Udeha Savasa Obe Nivase ව්‍යාපාරික ස්ථානයේ මේ මන්ත්‍රය නිතර ශ්‍රවණය වෙන්නට සලස්වන්න. ඔබට හිතා ගන්න බැරි ආකාරයෙන් ධනය, වාසනාව, සෞභාග්‍ය ඔබේ නිවසට, ඔබේ ව්‍යාපාරික ස්ථානයට ගලා එනු ඇත. මෙහි ප්‍රතිඵල 100%ක් ලබා ගැනීමට නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවර වෙනකන්ම මේ තිබෙන වාර ප්‍රමාණයම ඔබ ශ්‍රවණය කළ යුතුයි. එවිට ඔබට හැකියාව ලැබෙනවා ප්‍රතිඵල නිසියාකාරව ලබා ගන්න. ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් කමලේ කමලාලයේ ප්‍රසීතං ප්‍රසීතං ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් මහාලක්ෂ්මී නමහ ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් කමලේ කමලාලයේ ප්‍රසීතං ප්‍රසීතං ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් මහාලක්ෂ්මී නමහ ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් කමලේ කමලාලයේ ප්‍රසීතං ප්‍රසීතං ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් මහාලක්ෂ්මී නමහ ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් කමලේ කමලාලයේ ප්‍රසීතං ප්‍රසීතං ඕම් ශ්‍රීම් හ්‍රීම් ශ්‍රීම් මහා
Lakshmaye Namaha. Om Shri Kamale Kamalalaye Prasidam Prasidam Om Shri Lakshmaye Namaha. Om Shri Hrim Shri Kamale Kamalalaye Prasidam Prasidam Om Shri Hrim Shri Mahalakshmaye Namaha Kamalalaye Prasidam Prasidam Om Shri Hrim Shri Mahalakshmaye දෙස් විදෙස් සියලුම දනන්හට නිති පිහිටක් වෙන සියලු දුක් නිවාලන 100%ක් සත්‍ය බල ඇස්පනා පිට පෙන්වන සඳමාලී ගුරුමෑණියෝ විශේෂයෙන්ම විදෙස්ගත දරුවන්හට සයුරෙන් ඊතරට බලපාන පරිදි ඕනෑම කටයුත්තක් සාර්ථකව කර දෙමි දරුපල නොමැති දරුවන්හට දරුවන් ලබා දීම ස්ත්‍රිය පුරුෂයා වශී කර දීම අනවින කොඩිවින කැපීම ගෘහපල සඳහා යන්ත්‍ර දැමීම නිවාස ආරක්ෂා කර දීම සතුරන් මෙල්ල කිරීම ඇතුළු ඔබට අවශ්‍ය ඕනම ගුරුකම් කටයුත්තක් විශ්වාසවන්තව කර ගැනීමට දැන්ම අමතන්න WhatsApp Imo සඳහා 076 180 3876 සඳමාලී ගුරු මෑණියෝ